කුඹුරට මැති වෙන්න මෙතනද ඔව් පුතේ. තවන් කරගන්න. ඉතින් ගොඩක් වෙලාවට අද කාලේ දකින්න හම්බෙන්නේ නැති දර්ශනයක් මේක. නේ එහෙරොත් කියන කූරු ගානවා කියලා. ඈ මොකද? හරි ආසයි මේව බලාගෙන ඉන්න. මේක ඉතින් ලස්සන ගමක්. අපි එනකොට දැක්කා. හානවා. හරක් ගෙන්. දැකලා නැද්ද මීට කලින් මී හරක් ගෙන් හානවා? හානවා නෙමෙයි, ඕකට කියන්නේ පෝරු ගානවා කියලා. පෝරු ගානවා කියන්නේ මේකට. මේකත් පෝරු ගානවා. මෙතනින් එනවනේ. ඔව් එනවා එනවා. මේක අර නගින්නේ බර දෙන්නේ නේ. ඒ දෙන්නා දන්නවා වංගුව හොඳට. ඒ මී හරකෙකුයි ගොනේ ගොනේ. ගොඩයි නේ. නේ එහෙරොත් කියන කූරු ගානවා කියලා. ඈ මොකද? මීහර තියන්නේ උදළු වලින්. කූරු ගානවා. සීයා එතකොට පෝරු ගානකින් ඉතුරු වෙන ටිකද ඕකෙන් කරන්නේ? ඔව් අපි මේ ඕක දැන් මේ මත්කම් කරලා වතුර බලයි කියන්නේ. ඔව්. ඔය ගමන් වතුර බහින් කරනවා. හා හා හා. මෙහෙ දෙයියන්ට වගේ සලකන්නේ මේගොල්ලන්ට තමයි නේ. ඒගොල්ලන්ගේ පිනට තමයි අපි කවුරුත් ඉවර. අනිවාර්යයෙන්. දෙයියන්ට බුදුන් කාට දෙන්නේ නැති. මේගොල්ලෝ හිටියේ නැති ගහලා. ඔව් ඔව්. ඉතින් බලන්න ඔය මඩලක් ඇදගෙන. හ්ම්. ඔය මඩලක් ඇදගෙන අපිත් නැගලා යනකොට අදින්න. කොච්චර බරද නේ? හෙරි හෙරි. අනිවාර්යයෙන්. ඒ බලන්න හිටිය හැටි ඒ ලෝඩ් එක අරන් යන්න නැමෙන හැටි. ඔව් ඔව් ඔව්. නේද? ඔව්. ඔව් තේරෙන්නේ නැහැ. ඒ හරකුන්ට තියෙන තේරුම් මනුස්සයර තේරෙන්නේ නැහැ.